පියඹා යනවා මා ආකාශේ. කවුද අඩේ? දුවමු මිතුර දුවමු. හෙලෝ හෙලෝ ගයිස්, ඔන්න ඔයාලා ඉතින් අදත් එකතු වෙලා ඉන්නේ තඩිස් ගේමින් YouTube channel එකත් එක්ක. ඉතින් අපි අද ගහන්න හදන්නේ Free Fire. මට මේ ඇකවුන්ට් එක නම් දුන්නේ අපේ සීයා. ඉතින් මං සීයාගෙන් තමයි ඇකවුන්ට් එක ඉල්ලගත්තේ. ඉතින් මං හිතන්නේ මේකේ Battle Royale BR rank ඔන්න ඔය වගේ දේවල් තියෙයි කිව්වා. අපි ඉතින් ඔය BR rank කියන එක ගහලා බලමු. ඉතින් මැච් එකටත් දාලා තියෙන්නේ. මේ කොහෙද අඩේ මේ මෙන්න එක එක මිනිස්සු මතුවෙනවා. මොකද්ද මේ? ඒ අතන වලල්ලකුත් තියෙනවා. දොර අරින්න බැරිද? බෑනේ. ඉතින් ගේම් එක නම් අවුලක් නෑ. අපි ගහලා බලමු. ඉතින් අපි සීයාගේ ඇකවුන්ට් එක නේ මේක. අන්න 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 අරු අරුට ගහනවා. අපිත් එක්ක කියමු. වරෙන්කෝ. අඩේ මෙන්න ප්ලේන් එක. පියඹා යනවා මා ආකාශයේ. අවසාන නයිට් මාතරේ. අඩේ වටපිට බලන්න පුළුවන්. අන්න මනුස්සයෝ පනිනවා. අපිත් පැන්නා. ඒ දැන් මේකේ දාන්න පැරෂුට් තියනවද? හරි හරි. මොකද්ද මේ පීක් කියලා එකක් නේද? මාත් හැරුණා. මං යනවා ගෙවල් පැත්තට. කරන්න දෙයක් නැහැ නේ ඉතින්. ඔන්න එහෙනම් පැරෂුට් එකක් දැම්මා. අපි බැස්සා. ගේ වහල් උඩින් පැනලා ගේ ඇතුළට යන්න බැරි වෙයිද දන්නේ නෑනේ. බෑග් එකක් ඒ මොකද්ද ඒ බෑග් කියන්නේ? ඒ මොක අඩු විසි කැත්තක්ද? නැහැනේ. ගොක් ගොක් හම්බ වුණා. අන්න උඩ වෙඩි තියා ගන්නවා. අපිත් යන් බලන්න. අන්න යකෝ වටේට වලලු ගහ වෙඩි තියා ගන්නවා. හරි සූම් කරා තිබ්බා. සූම් කරා තිබ්බා. ඔහෝ මං තමයි මේකේ ඉන්න ලොකුම ප්‍රෝ. යන් බලන්න අනිත් එකාටත් තියලා දාන්න. කෑවා. කොහොම? අන්න හරි අඩුවට වදින්නේ නෑනේ. හරි එකයි. ආයෙත් ඉතින් මං වගේ ප්‍රෝ කෙනෙක් එක්ක හැරෙන්නවත් ඇයි ගියේ. කො අනිත් එක වරේව්. වරේව් යකෝ කියලා තමයි කියන්න තියෙන්නේ. හරි තිබ්බා. කෝ වැදියන් වැදියන්. වදින්නේ නැහැනේ උට. අන්න තව එක්කෙනා. එකයි දෙක අම්මට යකෝ කවුද යකෝ මට ගැහුවේ? අයියෝ. මිය යන්න සූදානම්. අනේ මාව ගන්නකෝ. කවුරුත් මාව හීල් කරන්නේ නෑනේ. ඒ ගනින්කො මූ ගවක් කොයින් 400ක් තියේ. හරි උන් දෙන්න තොපි දෙන්න කාවන්. ඌ මාව ඇල්ලුවේ නෑ ඌට හොඳ වැඩ. කවුරුවත් මාව හීල් කරන්නේ නෑනේ ගයිස්. යොහෝ ඔන්න ගයිස් ඉතින් සුපුරුදු පරිදි වීරයන් ආපහු පිටියට බහිනවා. අපි කෙලින්ම පීක් එකටද බහින්නේ මටත් හිතා ගන්න බෑ. හැබැයි මේ බොට්ටෝ තලලා තේරුමකුත් නෑ මං වගේ ප්‍රෝ කෙනෙක්ට. කමක් නෑ අපි බැහැලා බලමු. අන්න අපේ අනිත් එකත් යනවා. බැස්සා. ඔව් දැන් මේකේ මට වෙඩි තියාගන්න මොකෙක්වත් නැද්ද මේකේ? නැද්ද? කොහොමද මගේ වැඩ නොපෙනෙන බලය දාගෙන යන්නේ යන්න ඉන්නවා. තිව්වා තිව්වා මැරියා මැරියා මැ අයෝ ඕල්ලක් ගහගත්තානේ. ෂේ ළඟට ගියා නම් හරි. යන් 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 අපි සැනහිල්ලේ යන් යන් යන්. කෝ අරෝ අන්න අයියෝ. ඒ ඌ නැද්ද? අර ඉන්නේ ඌද? අපේ කවුට ගැහුවද? ෂේ. උන් එක එකක් මට කිලක්වත් දාන්න දෙන්නේ නැහැනේ. යන් යන් යන්. මේ මෙතන ඇතුලේ එකෙක් ඉන්නවද? ඔව් බලන්න. ආ වටේට තාප්ප ගහන් එකෙක් ඉන්නවා. උට දාන්න බෝම්බයක් වත් නැද්ද? ආ තියේ. අයියෝ වෝල් එක නෑ ආවේ. අපේ එකා ගැහුවද උට? ගැහුවනේ. ෂේ. දුවමු මිතුර දුවමු. දුවමු මිතුර දුවමු. මං යනු තනියම. ඒත් බෑ තනියම මට ගැහුව මුන් ටික නැහැනේ. එහෙ. අපි යමු මුන්ගේ පස්සේ කමක් නෑ. දුවමු මිතුර දුවමු. කවුද අඩේ මට ගහන්නේ වෝල් එක වෝල් එක වෝල් එක. ඕ බලන්න ගහන එක. ආ අර පින්තියද? තියපන් තියපන් තියපන්. නෑ. අයියෝ මුන් එක්ක නම් බෑ කරන්න. උට ගැහුවනේ ෂේ. අ නංගි කෙනෙක් ඉන්නවා. ගැහුවද? ආ ඉතින් කෙලින්ම බෝය. මං වගේ ප්‍රෝ කෙනෙක් ඉද්දි ඉතින් බෝය ගහන එක ඊසි. එහෙනම් ගයිස් අපි ගිහින් එන්නම්. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න.